Teem. Warning. This is not to cause any danger. It is an attempt for your progress as a black hacker team to build the country's economy and create intellectuals. Take advantage of the enthusiasm. If you offend someone with this, we will not accept those mistakes. A group of white hackers for the development of the country. Let's learn with a pure and honest heart. ඊළඟට කතා කරන්න යන්නේ කොහොමද termux එකේ Google map එක බලන්න කියලා. හරිද? TELNET talent MAPSCI හරිද? maps.me අන්න හරිද? ඉතින් දැන් මේක අපි ලංකාව හොයමු ආතල් එකට ගිහින්. හරිද? ඒ අකුර එබ්බුවම zoom වෙනවා. හරිද? මේ තියෙන ඉන්දියාව වෙන්න ඕන. ඔය තියෙන ඉන්දියාව. හරිද? ලංකාවට බලමු. පිට මේ බලන්න පුළුවන්. මම ටිකක් පෙන්නන්න. හරිද? ලංකාව එන්න. හරිද? කොළඹ පැත්ත පොඩ්ඩක් බලමු. හරිද? ඔයගොල්ලෝ ඉතින් කැමති විදිහට බලන්න පුළුවන්. හරිද? හැම එකක්ම තියෙනවා. බලා ගන්න පුළුවන්. Z එකෙන් වෙන්නේ මේ anzoom වෙන එක. හරිද? Z එකෙන් anzoom වෙන එක, ඒකෙන් වෙන්නේ zoom වෙන එක. හරියල්න අපි දැන් බලන්න යන්නේ කොහමද ෆෝන් එකේ තියෙන data packet එක Google එකට යවලා ආයේ Google එකේ ඉඳලා අපේ Android දුරකථනයට එන time එක බලාගන්නේ කොහොමද කියලා. හරිද? ඉතින් මේකට package එක install කරන්න ඕනේ. හරිද? හරි. sorry package එක නෙවෙයි. අපිට ඒකට code එකක් තියෙනවා. හරිද? ping google google.com හරිනේ දැක්කනේ මේක තමයි Google pin එක කියන්නේ. හරිද? ඔය pin එක බලන්න. හරිද? ඒක බලලා ඉවර නම් ඉතින් මම ඔයගලන්ට කිය දෙනවා run එක නවත්තන්න code එක run එක නවත්තන්න keyboard එකේ code එකක් දීලා තියෙනවා. හරිද? Ctrl එකයි C එකයි. හරිනේ? වැඩක් කරලා පෙන්නන්න. අපි මේ වැඩේ කරන්න කලින් පොඩ display චුට්ටක් ලොකු කරගමු නේ. ඔයගොල්ලන්ට පේන මට්ටමකට display එක තියන්නත් එපා. හරි move ගියා style ගියා ගිහලා මම මේක black and white එකට දාගන්න. මම මේක black and white එකට දාන්න මොකද දන්නවද මේක දාසයි. හරි දැනගන්න බාරද මම ඒකට black and white එකට දාසයි. හරි දැන් මම ls කියලා ගහනවා termux එකේ. ls කියලා මොකද උනේ? මුකුත් පෙන්වන්නේ නැහැ නේ. අපි එන කොහමද ls කියලා ගැව්වම ෆෝන් එකේ internal storage එක termux එකට කොහමද අපි internal අපි ඒකට access කරන්න කියලා ෆෝන් එක. හරි? ඒ කියන්නේ termux එකෙන් ෆෝන් එකේ storage එකට connect කරන්නේ කොහමද කියලා බලමු. මම මේ විස්තර ඔක්කොම comment list එකේ දාලා තියෙනවා. comment list එක නෙවෙයි sorry හැමදෙස්සම තියෙනවා. description එකේ දාලා තියෙනවා. අනිවාර්යෙන් බලන්න. හරි? TERMUX termux SETUP setup STORAGE හරි ඔන්නම enter එක දුන්නා. දැක්කද? මොකද උනේ? termux එකෙන් access ඉල්ලනවා ෆෝන් එකේ photos උයි media වලටයි ෆෝන් එකේ files වලටයි termux එකේ access ඉල්ලනවා ෆෝන් එකට. so termux එකට ෆෝන් එකේ access ඉල්ලන. හරි? අපි අනිවාර්යයෙන් මේක කරන්න ඕනේ. හරිද? ඉතින් allow permission දෙන්න. හරි? දැන් මම ls කී ගහන බලන්න මොකද වෙන්නේ.
දැක්කද ස්ටෝරේජ් එක සපෝට් කරා හරි තේරෙන ෆෝන් එකේ ස්ටෝරේජ් එක සපෝට් කරා හරි ඔයගලන්ට නම් ස්ටෝරේජ් කියන එක වෙන්නේ නිල් පාටට ඉන්න වෙන්නේ එකත් නිල් පාටට වෙන්න මේක බ්ලැක් කරාම ඉතින් කොහොමද බලන්න පුළුවන් ඈ හරිනේ දැක්කනේ මම නිවන් මට ඉතින් කළු සුදු වලට මම ආසයි නේ දෙයින්ද මම මේක දා ගන්නවා ඉතින් හරි හරි මේ ls command එක අපි ගන්නෙ අපි ls කියන command එක ගන්නෙ ෆෝන් එකේ තියෙන ෆෝන් එක නෙවෙයි sorry අපි termux එකේ පෙන්නන ෆයිල් හරිද දැන් මේ storage කියන පෙන්නන්නේ හරි මම ඕන මේ storage එක connect ලා පෙන්නන්නද cd ගෙවුවා හරි storage storage හරි දැක්කද storage එක support කරා මම දැන් ls කියලා හරි පෙන්නන බලන්න මේ ෆෝන් එක මාස් තියෙන කියලා හරිනේ මේවා තමයි පෙන්නන්නේ හරිද තේරුණානේ ඒ කියන්නේ මොකද්ද අපි ඉස්සෙල්ලාම මම මේක එළියට යන පොඩ්ඩක් ඉන්න හරි දැන් මම ls කියලා ගහනවා ඒ කියන්නේ මම දැන් අපි හරි අපි new season එකකින් කරමුකෝ ඒතකොට තේරෙන්නේ දැන් මම ls කියලා ගහනවා හරි හරි termux එකේ දැන් ඔන්න ෆෝන් එකේ storage එක පෙන්නනවා අපිට නේ හරි ඒක පෙන්නුවන් පස්සේ මම දැන් මේ storage එකට connect වෙනවා ඉතින් මම ඒකට ගන්නවා cd යවුවා storage storage කියලා ගෙවුවා හරි ඔන්න ඉතින් storage එකට අපි storage එක ඇතුළට ආවින්ද තමයි මෙහෙම වැටෙන්නේ හරිද මේ වැටලා ඩොලර් සයින් එක පස්සේ වැටෙන්නේ ඒකයි හරිද දැන් මම ඊට පස්සේ ඔක ඇතුළේ තියෙන දේ බලන්න ls එක ගන්නවා ls එක ගමන් පස්සේ මගේ ෆෝන් එකේ තියෙන ડોකියුමන්ට් පෙන්නනවා හරි ඊට පස්සේ ඩවුන්ලෝඩ්ස් පෙන්නනවා ඊට පස්සේ movies පෙන්නනවා music පෙන්නනවා chat පෙන්නනවා ඔයයි ගොඩක් දේවල් පෙන්නනවා හරි මම දැන් මේ ඉතින් ඩවුන්ලෝඩ් එකටම යනවා හරි මම ඩවුන්ලෝඩ් එකටම යනවා හරි මම ඉතින් මුකුත් නැහැනේ හරි cd ගැව්වා dow nloads හරි downloads හරි මම ඕනේ downloads file එකට යනවා අන්න ගියා හරි ඒකට ගියා ඊට පස්සේ මේකට ls කියලා ගහනවා දැක්කනේ මගේ ෆෝන් එකේ තියෙන ඩවුන්ලෝඩ් කරපු අර අපි booty script එක තියෙනවා හරි ට්‍යුබ්මේට් අපි ගත්තා හරි ට්‍යුබ්මේට් එක තියෙනවා ඒවා ටික තියෙනවා හරි දැන් තේරුණාද නේ කොහමද යන්නේ කියලා ඉතින් අපිට මේක එළියට එන්න ඕන cd කියවුවා ඉඩසක් තිබ්බා ඩොට් දෙක තිබ්බා හරි තේරුණානේ එච්චර ඔන්න ආයේ cd කියවුවා ඉඩසක් තිබ්බා ඩොට් දෙක කියවුවා එළියට ආවා හරි එහෙනම් අපි ඊළඟ වීඩියෝෙන් අපි කතා කරමු ඊතුරු වැඩ ටික කොහොමද වෙන්නේ කියලා වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් subscribe කරන්න දෙයක් දැනගත්තා නම් අනිවාර්යෙන් like එකක් දාන්න වීඩියෝ එක හොඳයි නම් comment එකක් දාන්න හොඳයි කියලා එහෙනම් අපි කීල් එන්න